Se bhagavato arahato samma sambuddhasse namo tasse bhagavato arahato samma sambuddhasse namo tasse bhagavato arahato samma sambuddhasse Buddhang saranang gacchami, Buddhang saranang gacchami, Dhammang saranang gacchami, Dhammang saranang gacchami, Sanghang saranang gacchami, Sanghang saranang gacchami, Dutiyampi Buddhang saranang gacchami, Dutiyampi Buddhang saranang gacchami, Dutiyampi Dhammang saranang gacchami, Dutiyampi Dhammang saranang gacchami, Dutiyampi Sanghang saranang gacchami, Dutiyampi Sanghang saranang gacchami, Tatiyampi Buddhang saranang gacchami, Tatiyampi Buddhang saranang gacchami, Tatiyampi Dhammang saranang gacchami, Tatiyampi Dhammang saranang gacchami, Tatiyampi Sanghang saranang gacchami, Tatiyampi Sanghang saranang gacchami, Saranagamanam sampunnam āmapanti. Panātipātā vīramani sikkhāpadaṃ samādhiyāmi. Panātipātā vīramani sikkhāpadaṃ samādhiyāmi. Adinnādānā vīramani sikkhāpadaṃ samādhiyāmi. Adinnādānā vīramani sikkhāpadaṃ samādhiyāmi. Kāmesu micchācārā vīramani sikkhāpadaṃ samādhiyāmi. Kāmesu micchācārā vīramani sikkhāpadaṃ samādhiyāmi. Musāvādā vīramani sikkhāpadaṃ samādhiyāmi. Musāvādā vīramani sikkhāpadaṃ samādhiyāmi. Surāmīre majjapamā dattānā vīramani sikkhāpadaṃ samādhiyāmi. Surāmīre majjapamā dattānā vīramani sikkhāpadaṃ samādhiyāmi. Saraneṇa saddhiṃ pañcaśīlaṃ dhammaṃ sādukaṃ surakkhitaṃ katvā appamādena sampādē tabbaṃ. Nama Bante sadu sadu sadu. Samanta cakhwalesu atra gacchantu devata. Saddhammang munirajasse sunantu sagge mukhadang. Dhammasavane kalu ayam bhadanta. Dhammasavane kalu ayam bhadanta. Dhammasavane kalu ayam bhadanta. Sadhu sadhu sadhu. Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Namo tasse bhagavato arahato samma sambuddhasse. Sadhu sadhu sadhu. Yavajivam piche balo panditam payurupasati naso dhammam vijanati dabhiru suprasam yata. Sadhu sadhu sadhu. Sadhavatuni tathagata desanavala gatha padayan kiyala kiyanne vivida akarin කරනලද ජීවිතය පිළිබඳ විවරණයක් ගාථා පද දෙකක් තුල හතරක් තුල ගාථා දෙකක් තුල තියෙන පුළුවන් යමක වග්ගය කියලා කතා කරන කොටසේ ගාථා දෙකින් දෙකට මේ කොටස තියෙන බැවින් තමයි ඒකට යමක වග්ග කියලා කියන්නේ එබැවින් අප මේ සෝදානම් වෙන්නේ අතීත කතාවක් කියන්න නෙමෙයි බුදුරජාණන් වහන්සේ එදා කළ ධර්මදේශනාවක වාර්තාව ඉදිරිපත් කරන්නත් නෙවෙයි මේ ගාථාවේ ඇතුළත තිබෙනා වූ ඔබේ ජීවිත විවරණය කරලා මා ප්‍රකාශන කළ ඊළඟ ගාථාවේ තිබෙනා වූ ජීවිත විවරණයට යන හැටි කියලා දෙන්න මාස කතන්දරයක් කියන්නම් ඒක ඔබේ කතාවයි බලන්න ඔබේ ළමා කාලයේට ඔබේ මව්පියන් තුළ උද්‍යෝගයක් නැද්ද ඔබට උගතෙක් කරන්න
ඔබේ ගුරුවරුන්තුල උද්‍යෝගයක් නැත්නම් ඔබට හොන්ට උගන්වන්න. යමක් කමක් තේරෙන වයසේ සිට ඔබටත් වැටහෙන්නේ නැද්ද හොඳට ඉගෙන ගන්න ඕන කියන එක? පාසල, දහම් පාසල, රජය, මේ හැම පෞද්ගලික ආයතන මේ හැම එකක් තුළම උගතුන් බවට පත් කරන්න, බුද්ධිමතුන් බවට පත් කරන්නට උත්සාහයක් තියෙනවා. හොඳින් ඉගෙන ගත්තොත් ජීවිතය සියල්ල සාර්ථක වෙනවායි කියන උපකල්පනයක නොඉන්න කෙනෙක් නැහැ. තම තමන් ලබා තිබෙන පරිණාමයේ බුද්ධියට අනුව අඩු වැඩි වශයෙන් මේ අධ්‍යාපන ශිස්ත්‍රයේ දක්ෂතාවල අඩු වැඩිකම් තියෙනවා. වැඩිවිය පත්වන විට ලබා ගන්නා වූ තෝරා ගන්නා වූ ශිස්ත්‍රයන්ට අනුව විද්‍යාවට, කලාවට, වාණිජ වාණිජයට, එමත් නැත්නම් වෛද්‍ය විද්‍යාවට, නැත්නම් වෙනත් විද්‍යා පැත්තකට, කුසී කර්මයේ පැත්තට ශිස්ත්‍ර හදාරලා දක්ෂව බවට පත් වෙනවා. ඒ විශේෂ ශිස්ත්‍රයට අදාළ රැකියාවන් ලබා ගනිමින් ජීවනෝපාය සකස් කර ගන්නවා. ඉහළ වැටුප්, පහළ වැටුප් ලබනවා. අනුතුරු ඒ වැටුප් උදව් කරගෙන නිවාස ඉදි කර ගන්නවා, විවාහ වෙනවා. ජීවිතයේ අවසානය දක්වා ගමන් ගමන් කරන ගමනක් හැමෝටම තිබෙනවා. මෙහිදී මා දකින කරුණක් තමයි ඔබට පෙර හිටි අයත් මේ මග ගොස් ජීවිත අවසානයේ මොකද්ද අතෘප්තියකින් ජීවිත අවසන් කළා. යමින් ඉන්න අයත් පසුව තමයි දැනගන්නේ මොකක්ද මේ ජීවිතේ අඩුවක් තියෙනවා, හොයපු සියල්ල හම්බුනේ නැහැ කියලා. අනාගතයට බලාපොරොත්තු තිබෙන අයත් එහෙමයි. මේ චින්තනය කල්පනා කරනවා රැකියාව තිබේ නම්, මොදල් තිබේ නම් සියල්ල ලැබෙයි කියලා. මේ අපි කියමු ධනවත්, උගත්, බුද්ධිමත් කියන වචන වලින්. හරි, ඔවුන් නිසි වයස්වලදී සොයා බලාව හෝ සොයා නොබලා හෝ අවශ්‍ය කරන යුගදිවලට පත් වෙනවා. යුගදිවලට පත් වෙලා ජීවිතේ ගත කරනවා. සමීක්ෂණ තොරතුරු පෙන්වන ලබනවා ලංකාවේ විවාහ ජීවිතවල 25%ක් පමණයි සාර්ථක, ඉතුරු සියලු 75%ම අසාර්ථකයි කියලා. සම්පූර්ණයෙන් 50%ක් විතර අසාර්ථකයි, 25%ක් විතරත් අසාර්ථකයි. මේ සාර්ථකත්වය සහ අසාර්ථකත්වය පවතින්නේ දුප්පත්කම මතද, ධනවත්කම මතද, උගත්කම මතද, බුද්ධිමත්කම මතද? එහෙම සාර්ථකත්වයක් පවතිනවා නම් එහෙනම් වෛද්‍යවරු වෛද්‍යවරු, ඉංජිනේරු ඉංජිනේරු, නැත්නම් PhD උපාධිය තියෙන අය සාර්ථක වෙලා, ඉගෙන ගත්තේ නැති අය අසාර්ථක වෙන්න ඕන. ඔය තැන්පත් කරන අය නැත්නම් කම් කරවන්න අසාර්ථක වෙන්න ඕන. නමුත් කල්‍යාණ විට මේ සමීපතාවයේ ඈත් වෙලා ඇතුළතින් ඔවුනොන්ට කතා නොකර ජීවත් වෙන, වෙන් වෙලා යන්න බැරි නිසා ජීවත් වෙන, දරුවන් නිසා ජීවත් වෙන යුගලවල් පවුල්. එහෙමත් නැත්නම් දික්කසාදයට ඉල්ලුම් පත්‍ර දාලා දික්කසාදේ ප්‍රාර්ථනා කරන අය. එහෙම නැත්නම් එක ගෙදර වෙන් වෙලා ජීවත් වෙන අය. සමහර විට ඝාතනය කරන අය. ජීවිතයේත්ෙක්ම ආදරයෙන් රැක බලා ගන්නවායි කියලා විවාහයේදී පොරොන්දු වුණ අය කලකදී ඝාතනයට පත් වෙනවා. ඒ දුප්පත් අයද? ධනවත් අය අතර ඒක නැද්ද? ඒ නූගත් අයද? උගත් අය අතර ඒක නැද්ද? මම ඉහලින් කිව්වා වූ ශේත්‍රවල සහ නොකිය වූ ශේත්‍රවල හැමතැනදීම මේ සාර්ථකත්වය සහ අසාර්ථකත්වය දකිනවා. කලාතුරකින් සාර්ථක වෙන අතර බොහෝ විට අසාර්ථක වෙනවා. කොහොමද මේ අසාර්ථකත්වයට හේතුව ඔබට කියන්න පුළුවන්? බැහැ. මා දකිනවා මෙහෙම දෙයක්. මේ හැම කෙනෙක්ම බෞද්ධ නම් පාසල් හෝ දහම් පාසල් අධ්‍යාපනයේ බුද්ධ චරිතය, බුදු දහම පිළිබඳ ඉතිහාසය ඉගෙන ගන්නවා. තමන් පිළිබඳ ඉගෙනීමක් මේක සිදුවෙනවා අඩුයි. දැන් ඕන ඊට පස්සෙ සමාජයට මුහුණ දෙන්න යන්නේ ඒ බුදු ධර්මයේ විශ්ව අතහැරලා. ඒක ඒ ශාස්ත්‍රවලට භාවිතා කරන්න ඕන කියලා කල්පනා කරන්නේ නැහැ. දැන් සාර්ථකත්වයේ පිටපසල් හොබඳිනවා ධර්මයේ කියලා පැත්තක් දන්නේ නැතුව. මේ ධර්මයේ කියලා පැත්තක් දන්නේ නැහැ කියන එකෙන් මම පෙන්නන්නේ බුද්ධ චරිතය, බුදු ධර්මයේ සාසන ඉතිහාසයේ කටපාඩම් නැහැ කියන එක නෙවෙයි. ඒ ඔක්කොම දන්නවා.
නමුත් ඒක වචනයක් අපි වරහන් ඇතුළේ යොදමු පෘථග්ජන පෘථග්ජන නම් ජීවිතය අවුල වෙන හැටි දන්නේ නැහැ එනිසා මේ නෝගත් තනසට උගත් දක්වා දුප්පත් සිට ධනවත් දක්වා බුද්ධිමත් සිට බුද්ධිහීන දක්වා සහ තව නොඑක් වශයෙන් බෙදුවත් ඔන්නවම ගාතාවට එනවා මෙයට නමක් තියෙනවා තථාගත ධර්මෙහි බාලෝ යාව ජීවම් පිච්චේ බාලෝ මේ බාල නැත්තම් මේ අනුන තැනැත්තෙක් මෙතන බාල කියන්නේ වයසින් බාල නෙමෙයි බුදුන් වහන්සේ වැනි උත්තමින් දේශන කරන දාලා උත්තේ ධර්මයන් තේරුම් ගන්නට හැකියාවක් නැති පාණ්ඩිත්‍යයක් නැති ඔය පුතග්ඥාන ස්වභාවයට ඔය පෙන්නන්නේ යාව ජීවම් පිච්චේ මුළු ජීවිත කාලයම පඬිතං පෛරුපාසති පෛරුපාසානේ භජනය කළොත් ඒවා පැහැදිලි කරන පඬිතවරයෙක් ඒ වුණාට වැඩක් වෙන්නේ නැහැ නසෝ ධම්මං විජානාති උහු ධර්මයේ කියන එක තේරුම් ගන්නෙ නැහැ කුමක් නිසාද පොල්කට හැන්දක් උදාහරණයක් අරන් බලමු අපි ගෙදර අරන් යනවා හැඳියානේ තියලා තියෙනවා දිනපතා හැඳි හැඳ අරගෙන සෝපේ නැත්නම් හොද්ද හැඳි ගන්නවා ගෙවිලා ගියත් කවදාවත් ඒ හැන්දට සූපේ රසය දැනෙන්නේ නැහැ. ජීවහා සූප රසංගත. ගෙවිලා යනතුරු හොද්දේ රසය හඳුනා ගන්න බැරි හැන්ද මෙනි. එතකොට මේ සමාජයේ බුදුරජාණන් වහන්සේ හැන්දට උපමා කරලා තියෙන්නේ කවුද කියලා දැන් හොයාගන්න. සැපම හොයනවා ජීවිත අවසානය දක්වා අන්තිමට දුකින් පිනෙන් හොපවෙන් පරලෝ යනවා. අන්නේ හොයපු දේ හොයාගන්න බැරි වුණ කාරණේ තුල තියෙනවා නසෝ ධම්මං විජානාති ධර්මේ නම් මොදේ නොදන්නාකම ඒ ධම්පාසල් අවස්ථාවේ පාස් වුණේ නැතිකම නෙවෙයි ධර්මාචාර්ය පාස් වුණේ නැතිකම නෙවෙයි සාමාන්‍ය පෙළ පාස් වුණේ නැතිකම නෙවෙයි උසස් පෙළ වෞදේශිෂ්ඨාචාර්ය පාස් වුණේ නැතිකම නෙවෙයි පන්සල් සමාදන් වුණේ නැතිකම නෙවෙයි වන්දනා ගමන් ගියේ නැතිකම නෙවෙයි පින්කම් කළේ නැතිකම නෙවෙයි දසල් දුන්නේ නැතිකම නෙවෙයි ඒවා කරේනවා ඒවා කරුණට ඒවා අයිති වෙන්නේ හොඳ වැඩ නම් වූ ක්‍රියාකලාපයකට ඇරුණම මේ ජීවිත කාලයම අර කටයුතු වල නිරත වුණා ධර්මදේශනා ශ්‍රවණය කළා ඔහුලඟ තිබෙනා වූ මේ බාල ස්වභාවය නිසා ධර්මය දැනගන්න බෑ කියලා තියෙනවා මෙන්න මේ උගත් බුද්ධිමත් ධනවත් සියලු දෙනාටම අර ජීවිතය අවුල වෙනක් දෙන්නේ මෙන්න මේ ධර්මයේ නොදන්නා ස්වභාවයයි. එනමුත් ඒක සාමාන්‍ය සමාජයට තේරෙන්නේ නැහැ. ඔවුන් යහපත් ජීවිත ගත කරන පමණින් ඔව් විහාරස්ථානවලට සම්බන්ධ වී සිටින පමණින් විසක් ප්‍රසන්න වැනි අවස්ථා තෝරාගෙන විශේෂ යහපත් කටයුතු කරන පමණින් ඒ ධර්මී කියලා කල්පනා කරනවා. එහෙනම් අපට මේ බාහිරෙන් ලබා දෙන්නා වූ අධ්‍යාපනීය දක්ෂතා තුළ ජීවනෝපාය සැකසෙනව ඇරුණහම මේ ජීවිතය ඇතුළේ පවතිනා වූ කිසියම් අඩුපාඩුවක් විසඳගන්න හැකියාව නැහැ. ඊළඟ කාතාපදින් කියන්නේ නැහැ අවුරුදු 100ක් බණ අහන්න ඕන කියන එකත්. මොහොත්තම අපි චේවිඤ්ඤෝ අර බාල වෙනුවට විඤ්ඤු කියලා කියනවා පඬිත්තේ මහත් මහතක් මහතක කාලයක් තුල එබඳු දේවල් පැහැදිලි කරන්න පුළුවන් කෙනෙක් ඇසුරු කරනවාද පඬිතම් පෛරුපාසති කිප්පං ධම්මං විජානාති වහාම ධර්මයේ දැනගන්නවා උපමාවත් හරි ලස්සනයි දිවේ ගෑවෙනකොටම රසය හඳුනන දිවමෙනි හැඳ වගේ නෙමෙයි හැඳ ජීවිත කාලෙම හැඳි ගියවත් රහ දැනගන්නේ නැහැ. නමුත් දිවට රස දැනෙනවා. නමුත් ධර්මය යන්න මොහතකින් දැනගන්න ඕන එකක් කියන එකත් මේකේ කියලා තියෙනවානේ. එනිසා මේ සමාජයේ තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. අපි බුදුන් වහන්සේ වදාළ ධර්මය නම් වූ දේ තේරුම් නොගෙන යන ජීවන ගමනේදී සාර්ථකත්වයේ වගේම අසාර්ථකත්වයක් තිබෙනවා. ලැබෙන සැපතක් නැත්තේ නැහැ. ඒකට කියන්නේ සමාජගත දුක සංසිඳු වීම කියලා.
බුදුන් වහන්සේ වදාළ පරිදි නම් ජීවිතේ ලබන්න තිබෙන සුවෙන් 16න් එකක් හම්බ වෙනවා. තව 16න් 15ක් හිමි කරගන්න තියෙනා වූ මංපෙත අර ධර්මයේ නොදන්නාකම නිසා ඇහැරි ඇහැරි යනවා. දැන් මෙතන කල්පනා කරන්න. ජීවත් වෙලා ඉවර වෙලා ධර්මයේ දැනගත්තොත් දුකටපත් වෙලා නේද ධර්මයේ හොයන්න යන්නේ. ජීවත් වෙන්න නේද ධර්මයේ ගන්න ඕන. ජීවිතේ මහාපතර ධර්මයේ හෙව්වොත් මේ ජීවිතේ සාර්ථක වෙනවද? අනාගත බුදුරජාණන් වහන්සේ හමුවේ ධර්මය බලාපොරොත්තු වෙන මේ ජීවිතේ සාර්ථක වෙනවද? මේ සංකල්ප සමාජයේ පවතින. එනිසා මා මේ කියන්න උත්සාහ කරන්නේ ජීවන විවරණයක් බුදු සමය කියන්නේ. එහෙනම් මේ ජීවන විවරණයේදී ධර්මයනු දන්නාකම උගතාට නෝගතාට බුද්ධිමතාට බුද්ධි නැති කරාට ධනවතාට දුප්පතාට සියලු දෙනාටම ජීවිතේ ගැටුම් ඇති කරන්න අවුල් ඇති කරන්න සමීම් සම්බන්ධතා ඈත් කරන්න සහෝදර සම්බන්ධතා බිඳවට්ටන්න අඹසැමි සම්බන්ධතා බිඳවට්ටන්න අසල්වාසි සම්බන්ධතා පළුදු කරන්න ගුරු ශිෂ්‍ය සම්බන්ධතා පළුදු කරන්න ආයතනයක එකට වැඩ කරනකොට තියෙන සම්බන්ධතා පළුදු කරන්න ධර්මයේ නොදන්නාකම් බලපානවා. මේ ධර්මයේ කියන වචنين මම කියන්න හදන්නේ මොකක්ද කියලා කල්පනා කරන්න ඕන. මෙහිදී ඔබ කල්පනා කරන්නේ මේ උගතා බුද්ධිමතා ධනවතා දුප්පතා වශයෙන් පුද්ගලෙක් වශයෙන් පුද්ගල ක්‍රියාකාරකමකට තමයි අපි සකස් වෙලා තිබෙන්නේ. නමුත් බුදු සමයේ ගැඹුරු විවරණයේදී පුද්ගලයා සිත කය දෙකකට වෙන් කරනවා. සිත නැති කයට මොනවත්ම කරන්න බෑ. එනිසා කය වචන සිත හෝ ඇස කන නාසය දිව කය හෝ කියන දොරවල් ආශ්‍රයෙන් කටයුතු කිරීමේදී හෝ ප්‍රධාන වෙනවා සිත කියන එක අර පාසල් අධ්‍යාපනය තුළ කටපාඩමක් කරනහම ප්‍රායෝගික අවබෝධයක් නෙවෙයි. අරත් සිත කියන වචනේ තේරුම් ගත්තට කොහෙද තින්නේ කියලා සමහර හොයනවා ඇරුණාම සිත ඇසෙන් කනට කනෙන් නාසයට නාසෙන් දිවට දෙවෙන් කයට පිළිවෙලකින් තොරව උපදින නැසෙන එකක් බව සිත මොහොතකින් හටගෙන නැසෙන බව අර බාල කියන අය කවුරුත් දන්නේ නැහැ. ඔහු හිතන්නේ ජීවිත කාලයම ඔහු මම කියලා. මතක තබා ගන්න. ඔහුගේ කය පුද්ගලයෙක් වශයෙන් ඔහු හිතන්නේ ඔය පඨම සහ ဒုတိය කියන අසුතවන්ත සූත්‍ර දෙකක් තියෙනවා අංගුත්තර නිකාය තුර. මේව ලක්ෂණ රහසක් තියෙනවා. පෘථග්ජන පුද්ගලයාට කය වෙනස් වෙන බැවින් දිරණ බැවින් ඒකෙන් නිදහස් වෙන්න කැමැත්තක් තියෙනවා. ඔහුට මේ කය 60-70ක් අවුරුදු තියෙන නිසා ඒකේ පුද්ගලයෙක් ඉන්නවා කියලා හිතාගත්තට වරදකුත් නැහැ කියලා තියෙනවා. සිත හැමද? සිත මොහොතක් පාසා නැතෙනවා. උදේ උපන්සිට දවල්ට නෑ දවල් උපන්සිට හවසට නෑ නිරන්තරයෙන් සිත වෙනස් වෙනවා. මේ පෘථග්ජන පුද්ගලයාට සිතට එන දේ මම කොට ගන්න ඉන්න බව සහින් මිදෙන්න පුළුවන් කමක් නෑ කියලා බුදුරජාණන් වහන්සේ මම ඉන්න තැන හරියටම පෙන්ලා තියෙනවා මේ අසුතවන්ත සූත්‍රවල. එනහර කය මම කියලා හිතන අය ඔක්කොම වැරදි. අනේ වැරද්ද නිසා තමයි මේ අවුල ලියා ගන්න බැරි. සිතට එන්නේ මොනවද? සිතට එන්නේ ඇසෙන් සිතට එනවා, කනෙන් සිතට එනවා, නාසෙන් සිතට එනවා, දිවෙන් සිතට එනවා, කයෙන් සිතට එනවා, සිතෙන් සිතට එනවා පිළිවෙලක් නැතුව. මට කියන්නේ අපි අරමුණු. එන අරමුණු හඳුනගන්න පාළිය නම් තියලා තියෙනවා. චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, ජීවහා විඥාන. මේ විඥානෙන් විඥානට නැත්නම් සිතෙන් සිතට හටගෙන නැසීමක් සිද්ධ වෙනවා. මතක තබා ගන්න. එහෙනම් ඒ සිතට එන්නේ මොනවද? රූපේ එන්න පුළුවන්, ශබ්දේ එන්න පුළුවන්, ගන්ධේ එන්න පුළුවන්, රසේ එන්න පුළුවන්, ස්පර්ශේ එන්න පුළුවන්. ලෝභේ එන්න පුළුවන්, ද්වේෂේ එන්න පුළුවන්, පවේ එන්න පුළුවන්, පිනේ එන්න පුළුවන්, ධානයේ එන්න පුළුවන්. කරුණාව එන්න පුළුවන්, මෛත්‍රිය එන්න පුළුවන්, ආදරේ එන්න පුළුවන්, වෛරේ එන්න පුළුවන්, පරිගැණීම එන්න පුළුවන්. ඒ හැඟීම් හටගෙන ක්‍රියාත්මක වී නැසී යනවා නේද? ඒ හැඟීම් විසින් නේද කය වචන මෙහෙවනු ලැබෙ ජීවත් වෙන්නේ? එතකොට මේ හැඟීම් මගින් මෙහෙවන ලබන කය නේද මේ අවුල් ඇති කරගනු ලබන්නේ. එහෙනම් කයදේ අවුල් ඇති කරන්නේ හැඟීම්ද? අන්න මේ හැඟීම් පරවස වීම නැමැති දුර්වලකම ධර්මය නොදන්නාකමයි. ඒ නිසා ඒ හැඟීම් වලට වසඟ වී කටයුතු කිරීම පුතග්ජන භාවයයි.
හැඟීම් වලට වසඟුවේ කටයුතු කිරීම සම්බන්දතා පළුදු වෙන මාර්ගයයි. කොහොමද අපි ඒක තේරුම් ගන්නෙ? ඔය අන්තරාමල කියලා සූත්‍රයකුත් තිබෙනවා ඔය ත්‍රිපිටකේ. විවාතා නමයක් තියෙනවා මම එකක් විතරක් අරගෙන පැහැදිලි කරන්නම්. අන්න ඒක පැහැදිලි කරනවා. ඔය හැඟීම් වලින් එකක් පෙන්නනවා ඒක. Kuddo attang najanati kuddo dhamman basati andantamang tadang tadahoti yang dosang sahati nara. Anar jivatten na giyama lama kali pahuwe nakri innihaat. Adhyapane nisa, adhyapana targe nisa, rekyao nisa, desapalane nisa. Ehunatang sahodra sambandhatawala idam pasana nisa, amisami sambandhatawala adhasudhas humaro nisa. Kuddo kila hagi makkeno. Kuddo kila ne taraha ne tang kipima. Kipuna gama udgala wenasseno. Attang artayak yahapatak ita passe uta peninne. Dhammang anna dhammang bennetu yano. Dhammang napassati. Mukkumak nisada. Yang dosang sahate narang yang kisi narai udgale dvesin musapatto vito andek pana nisaha. Dan anda bahayam kiyak penuh dengan budi dahami. Lobin anda ini madesin, anda ini mohin, anda ini makin utuh nama me. Sutre penanu antara malas sutre. Dan terinu ada budu kita patkaran karena ati ke bahir loko ini witi ini kil. Penuh jiwa penang himme lobin desin mohin anda ini sah musapat ini wagai mewa wardaniya bima. Lama kalapatan nirantar ini ke wardaniya minu. Ahaar dino kita taruh ek kali nawa lagi, kita itu modal ram itu koran ini nama modal lagi kehilangan nawa lagi, mencipta abyantar itu, menghitu ekitemin, loba mule, desa mule, moha mule, nama duggin abdin nawa multu naksit hebalawat dino, ugta tulat, budhi mata tulat, dana mata tulat, duppata tulat, silu dina tulat, minnami varadasidu ena bawa untu atihin netika matki nawa alakila. Enam api budun wahan sewa dalat dhamat erum ganne tu jiwat tenngi otta pata aniwarin jiwite awul wenu amai. Kalaturakin kene kuda tamai kisi amyosi makho sira siyak ma adhasala galapi mak tiena de mata yam kisi pirisakata et sira siyak saarthak neha namuth ara gatum awama karagena inna puluwan wenne. Dan metanin meka iwarath ne ne. මේ අවුල් කරගෙන චිත්තාභ්‍යන්තරයේ දූෂිත කරගත්තොත් ක්‍රිටි කරගත්තොත් එහි ප්‍රතිඵලයක් වශයෙන් අනතුරුව පවෙන් පිනෙන් ධානයෙන් පරලෝ යාම නැත්නම් ශෝකායස්ස වේදෝ පරම්මරණ දුක්ගතින් උප්පජ්ජති තිරච්ඡාන යෝනිං උප්පජ්ජති කියලා පාරකුත් තියෙනවා. මේ උගත් වෙලා බුද්ධිමත් වෙලා ධනවත් වෙලා රට ජාතියට සේවය කරලා මෙහෙවරක් කරන්ට ඉන්න අය ඒව කරමින් ඊට පස්සේ මරණින් එහා පැත්තට අපායට යන්න පාර නම් හදාගත්තේ මේ manusiakamin jiwiti wedak gatte neya kiyala neda kiyanna thiyenne. Enisa jiwiteta adhyapane niwasa rakiyawa wagema dharmay kiyana ekak mulin ganna puluwan nan hari hondai. Namuth mayata samajaya tula ehema dharmaya aragena jiwitaya sakas karagatta bawata purwa adarsa amma tula taatta tula gururaya tula gururiya tula vaidyawriya tula vaidyawriya tula pujya paksha tula ඔය කියන ධර්මයේ දැනගෙන මේ වැඩෙන පැත්ත වෙනුවට සේ ප්‍රතිපදාවක ගිය අය ඉන්න බවට තොරතුරු නැහැ. අනේකයි තේරුම් ගන්න ඕන කරුණ. නම් මම අර කිව්වේ අතීතයේ උනායට හිටියාට මේක වුණා. වර්තමානයේ ඉන්නාට මේක වෙමින් ඉන්නවා. දරුපරපුරත් යන්නේ අනාගතයට ඔය ඔස්සේ නම් ඔවුන්ටත් මේක වෙන බවට අපට අනාවැකි කියන්න පුළුවන් වෙනවා. අනාවැකි කියන එක නෙවෙයි ආපංකම. Oun walak kagan neka. Enam apa itu? Rekia itu, adhyapan itu, mudalha dalal itu, wiyahe itu, amatero ini dharma ini ammu awo deki ini ke denagan dewinwa, yuti aksarat kagenda. Mika jiwa itu biorne akkila kianne. Ini dharma ini ke terum Buddha alam patoh, Buddha charity hari, sasani tihas hari, nemi. Sutra desana wakhar, jatuk kata wakhar nemi. ඒ සියල්ල තථාගතයන් වහන්සේ ධර්මය නම් මොදේ ලෝකයාට කියලා දෙන්න දර උත්සාහයක්. ජාතක කතාවක් තුළ, චරිත කතාවක් තුළ, සූත්‍ර දේශනාවක් තුළ, ගාථාවක් තුළ මේ ජීවිතය අවුලට යන හැටි පළමුව කියලා දෙනවා. ඒ
palamu kila dina karya itu mah itu dhamma pariyaye dukat patten hati kila dina mah kila penolati ini. Dan me gata dekenang palaweni gata ave jiwite waradini hati kila dina. Deweni gata ave in gelaweni hati kila dina. Passe nevi, labanatme nevi, maranin passo nevi. Jiwite me mohote da waradini me mohote ma hadaganda puluang ara kippang dhammang vijanati. Kippang wahama. Habain denenawa kiyala thiyenne kohomada potap patak kiyala nemei ena panditam pairupasati e pilibanda therum gatta pudgalayage asurin thamai meka labenne dan budun wahanse therum gatta nisa passagata usanta innihada pirisata labuna e avabodayak thamai me denne ape hela weda parparawal aran balanna piya thamai meka danne Hugi piagin katanisa. Oh dur dar siwa kalpana karna weda parapura weda wena senta narakai. Mama nam miyano tamai, mama miyano kuda weda kama daruan ta dinto wane. Ara awo deni da daruwa ta dini. Awo deni nukto daruwa ino piya miya gihama weda kama katanggan no. Ane wagi mi dar miya kiye nika awo deak. Prayogi ko kriyat mak karanto wana deak. Eda kuda dar miya Bok mohotakin dana ganda puluan kila ni kian ni, ina punci diak ni. Oba hitena do oba wasra dahak kitra jiwat tenoai kila, siak kitra jiwat tenoai kila, panahak kitra jiwat tenoai kila. Oba dek matanu nang upan daus nila meron tur jiwat teno. Na oba dudun mahan segi dek matanu nang apata mohotai jiwat tena tien ni. Apa hukal penakar labalan hita to bari ana puluan kila. Apa ho kalpana kala baran iye to bate anna puluwan ma kiyala me dekata me anna bae ne me mohota nam mohotata kotaram kalayakda tiyenne me mohota asen kanin nasen divin kayan ganna aramuna samaga weda karunu labanne ane aramuna tula tamai me wedima lobadesa mohan ge wedima pavatinne saha ewasema pavatinne me lobadesa mohan ge wedima pavatinne dharmaya nodanna akamatai Mata kata bagan, loba desa mohan gi wedi ma pautin ni dar mi nodan na tulai. E loba desa mohan gi wedi ma noti wa mea ma sit dekar gan na puluan mini saata e ka dar mi e ka sarani. Tem kamani dana kina sutre aram beluot tema, loba cebik ke we kamani dana sambau, doso cemik ke we kamani dana sambau, moho cemik ke we kamani dana sambau. Kamma nidana kiyanne passe vipaka denna hetuwak ithuru wenawata. Enan karma nidana bawata patthinne lobha desa moha nan lobha desa moha minisata sapakinak denawada. Anna minisage jeevitha awul karunu labanne oy lobha desa nam wu hangim tika visin. Namuth meke anith patthara thibenawa kamma nidana sankhayo lobakkhayo dosakkhayo mohakkhayo. Jeevithaya thula ඒ මොහතේ න ලෝභයේ දේසේ මොහ ශේඛර ගන්න පුළුවන් නම් කර්ම නිදාන වෙන්නේ නැහැ. ලෝභක්ඛේ නිබ්බාණං දෝසක්ඛේ නිබ්බාණං මොහක්ඛේ නිබ්බාණං. අන වර්ධනීය ප්‍රතිපදාව ධර්මී නොදන්නා පුත්ත්ඥ පුද්ගලයා තුළ සිදුවෙන එකක්. ශේ ප්‍රතිපදාව ධර්මී දැනගත්තාම සිදුවෙන එකක්. එහෙනම් ධර්මයෙන් මොකද වෙන්න ඕන? වර්තමාන මොහතේ ලෝභේ නම් තියෙන්නේ දේසේ නම් තියෙන්නේ මොහේ නම් තියෙන්නේ ඒක ඒ මොහතේ ශේ වෙන්න අවශ්‍ය යොදා ගැනීමක් ධර්මයේ කියන්නේ මහත තුල යොදා ගැනීමක් මේ මොහතට වෙන නමක් නැද්ද ත්‍රිපිටකේ අපි එක මොහත කියලා කතා කරනවා తත්පරය කියලා කතා කරනවා తත්පරෙන් 10න් පංගු කියලා කතා කරනවා ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයින් මේ හමුවන මොහතට කියන නමක් නැද්ද අන්නේ නමෝස්සේ කියන්නේ අන්න වෙනවා අපට ඒ නමෝස්සේ යනකොට මෞකසින් බිහිවි ජීවිතාසානිය දක්වා ජීවත් වෙන එක පුද්ගලයෙක් වෙනවට වෙනවට ඇසෙන් කනට කනෙන් නාසයට නාසයෙන් දිවට අරමුණින් අරමුණට මාරු වී යනා වූ උපදීන ඇසෙන චිත්තසහසික ක්‍රියාවලියක් පිළිබඳ උත්සමයේ උගන්වනවා. ඒක නම් කරන්නේ ඇස මුල් කොට ගත්තා වූ රූප වේදනා සංඥා සංකාර පහ කියලා. ඒක නම් කරන්නේ කන මුල් කොට ගත්තා වූ රූප වේදනා සංඥා සංකාර පහ කියලා. අපට අහන්න ලැබුණු ධර්මයේ හැම කීවෙන්නේ නැහැ. දැනටත් පරිහරණය වෙන ධර්ම කාරණාවල හැම කීවෙන්නේ නැහැ. කසමුල් කොටගත් කනමුල් කොටගත් නාසය මුල් කොටගත් රූපේදනා සංඥා සංකාර පහක් කියවෙන්නේ නේ රූපය කියන්නේ පට ව්‍යාපෝ තේජෝ හරි ශරීරය හරි කියලා වේදනා සංඥා සංකාර නාම කියලා අර ළමයින්ට උගන්වපු පොතේ පාඩමේම අපි ඉන්නවා මට එකඟ වෙන්න බැරි ඇයි මේ වට
මම සත්තරාණ කුසල සූත්‍රයේ කියන සංවිතනිකායි. එතකොට මට හම් වෙනවා වේදනා හයක් සංඥා හයක් සංකාර හයක් විඥාන හයක් පහළ වෙනවලු දරවල් හය නිසා. එහෙනම් ඒවට කියන්නේ පංචස්කන්ධ කියලා. පංචස්කන්ධ කියන්නේ කය නෙවෙයි දරවල් හය නිසා පහළ වෙන දෙයක්. මොනවද දරවල් වලට එන්නේ? දරවල් වලට එන්නේ ඇසට රූපේ, කනට ශබ්දේ, නාසයට ගන්ධේ, දිවට රස, කයට පහස. එහෙනම් මේ රූපේ නිසා, ශබ්දේ නිසා, ගන්ධේ නිසා නෙවෙයිද වේදනා සංඥා සංකාරය ඇති වෙන්නේ? එතකොට දොරවල් හය නිසා ස්කන්ධ පංචකේව හයක් පහළ වෙනවා නේද? එහෙනම් අපි ඇසෙන් කනට කනින් නාසයට නාසෙන් දිවට යනවායි කියලා කියන්නේ ස්කන්ධ පංචකෙන් පංචකයට ගමන් කරනවා කියන එක. ස්කන්ධ පංචකෙන් පංචකයට ගමන් කිරීමේදී ස්කන්ධ පංචකය හටගත්ත ගමන් අවශ්‍ය කාර්යය කරලා දීලා නැතෙනවා. දැනගත්තත් නැතෙනවා, නොදැනගත්තත් නැතෙනවා, බෞද්ධ වුණත් නැතෙනවා, අබෞද්ධ වුණත් නැතෙනවා. අපි සත්ව ප්‍රජාව පැත්තකින් තියමු. මේක තේරෙන්න පුළුවන්, ගන්න පුළුවන් මිනිස් ප්‍රජාව තුළ බැලුවත් අපට තේරෙනවා මේක හටගත්ත ගමන් නැසෙන ධර්මතාවයක් තුළ තමයි. මේ හටගත්ත ගමන් නැසෙන ධර්මතාවයක් තුළ නම් කොහොමද මව කුසෙන් බිහි වෙන තැන් පටන් ජීවිත අවසා දක්වා තියෙන ආත්මයක් කෙනෙක් කොහෙද? අන්න කෙනෙක් ඉන්නවා කියලා දකින එක අපේ දැක්කේ වැරද්දක්. හැඟීම් වශයෙන් මොහොතින් මොහත මිය යනවා. මේ මිය යාම තුළ ධර්මයේ නොදන්නාකම නිසා අනාගත පැවැත්මට හේතු ඉතුරු වීමක් සිද්ධ වෙනවා. මේ ස්කන්ධ පංචකයේ මියාම තුල ධර්මයේ භාවිතා නොකරන නිසා ඔහුට අනාගත පැවැත්මට හේතු ඉදිරි කිරීමක් සිද්ධ වෙනවා. මගේ උදාහරණයක් තියෙනවා ධර්මදේශනාවල. හිටගෙන හිටියොත් ගමනක්වත් යන්නේ නැහැ, අඩියක්වත්. පාදයක් ඉදිරියට තැබුවොත් තියෙන පැත්තට යන්න පුළුවන්. වම් පැත්තට ගැබුවොත් වම් පැත්තට, දකුණු පැත්තට ගැබුවොත් දකුණු පැත්තට, පිටිපස්සට ගැබුවොත් පිටිපස්සට, තැබුවොත් යන්න පුළුවන්. මෙන්න මේ නොදන්නාකම නිසා මේ අරමුණ අවසන් වෙන්න මත්තෙන් ඉදිරියට ගන්නට අපිට පෞ හේතු හරි පින් හේතු හරි ධානය හේතු හරි තැබීම පෘථග්ජන භාවයේ ලක්ෂණයයි. මේ හේතු තැබීම තුළ තමයි මේ සසර ගමනේ පැවැත්ම සිද්ධ වෙන්නේ. ඒ හේතු තැබීම අරමුණු හටගෙන නැසෙන අතරතුර කරන වැඩක්. එතම්ම කල්පනා කරනවා මේ හටගත්තා වූ අරමුණ හටගෙන නැසෙන එකට තමයි බුදුරජාණන් වහන්සේ අනිත්‍ය කියන්නේ. එහෙනම් ඉතින් බුදු වෙන්න ඕන නැහැ, කල් තියාම හටගත්ත ඕන කෙනෙකුට මේ අරමුණ නැතෙනවනේ. නමුත් මේ හේතු ඉතුරු වී නැසීමට එක නමක් කියනවා ත්‍රිපිටකේ. හේතු ඉතුරු නොකර නැසන එකට තවත් නමක් කියනවා. හේතු ඉතුරු වී නැසන එකට ප්‍රමාදය කියලා කියනවා. හේතු ඉතුරු නොකර නැසන්න පුළුවන් නම් අප්‍රමාදය කියලා කියනවා. හේතු ඉතුරු වී නැසන එකට කියනවා අවශේෂ නිරෝධය කියලා. හේතු ඉතුරු නොවී අවසන් වෙනවට කියනවා නිරවශේෂ නිරෝධය කියලා. මේ අවශේෂ නිරෝධය ධර්මයේ දැන ගැනීමක් නෙවෙයි, ඕන කෙනෙක් කරන මෝඩකමක්. අවශේෂ නිරෝධය වෙනුවට එතෙන්ද නිරවශේෂ නිරෝධය පාවිච්චි කරන්න ඉගෙන ගන්න එකට තමයි ධර්මයේ දැන ගැනීම කියලා කියන්නේ. මේ අවශේෂ කියන්නේ ඉදිරියට ගන්න හේතුවක් ඉතුරු නොවි අවසන් වීම. අන්න නිරවශේෂ නිරෝධය නම් වූ විශේෂ ධමයක් බුදුන් වහන්සේ පහළ වෙන්න පෙර කිසිදු ආගමක කිසිදු ශාස්ත්‍රයක තුළ අපි ඔය ඉගෙන ගන්න ආරාල කාලානුද්ද කරාමලත් උත්පත් තිබුණේ නැහැ. ජීවිතය ආත්ම කොටගත් ආත්මයක් මුල් කොටගත් ආගම් වල කවදාවත් එහෙම தත්වයක් උගන්වන්නෙත් නැහැ. අපිටත් බෞද්ධ වුණාට මේ මෞකසෙන් බිහිවුණු පුද්ගලයා යනවා කියලා හිතාන ඉන්නව අරුණහම මේ අරමුණෙන් අරමුණට යන දෙයක් නැහැ කියන එක තේරුම් කරලා දෙන්න කලක් යනවා. යමයක් නැති වුණාට අර හේතු ඉතුරු කිරීම තුළ ප්‍රයත්නක් තියෙනවා. අවශේෂ කිරීම තුළ. ඒ අවශේෂ කිරීම තමයි අපට දෙදෙනෙක් අතර පරතරය අධ්‍යාත්මිකෙන් දුරස්ත කරලා ඔවුන් විරුද්ධවාදීන් බවට පත් කරන්නේ. ඔවුන් ගිතර සම්බන්ධතා බිඳහෙලන්නේ. එතන ජීවිතය අවුල් ඇති කරන්නේ බාහිර ලෝක සිද්ධි නෙමෙයි. බාහිර ලෝක සිද්ධීන්ට දක්වන ප්‍රතිචාරය අනුව අපිට තුළ ඇතිවෙනා වූ ඇලීම ගැටීම මුලාව නිසා. ඇලීම ගැටීම මුලාව සිංහලෙන් එකට කියනවා පාලියෙන් ලෝභ දේශ මොහ කියලා. ඉතින් අර වෛද්‍යවරයා වෛද්‍යවරයා තුලත්, ගොවියා ගෙවිලිය තුලත්, ඉංජිනේරුවා ඉංජිනේරුවරිය තුලත්, හෙද සහ හෙදිවරයා තුලත්, සියලු දෙනා තුල මේ ලෝභ දේශ මොහ නම් තියෙන ලෝභ දේශ මොහල ගැටීම නේද ජීවිතේ මේ පවතින්නේ. ඒක තියාගෙන ජීවිතය ජය ගන්න පුළුවන් කියලා ඔබ හිතනෝ නම් වැරදි නැද්ද? මෙන්න මේක තේරුම් ගන්නට වෙනවා. ඒ නිසා අපිට මේ කිසියම් කේන්තියක් පරිගන්නවන කමක් එනවනම් දැන් එන එකක් නෙවෙයි, ඒක මින්තර තැබූ එකක්. ඊයේ තරහ වුණාම අද දකින්නකොට තරහ එනවා. ඊයේ හිතාගත්තනම් මම පරිගන්නවා කියලා අවස්ථාවක් වහම පරිගන්න හිතෙනවා. අන්න එහෙම ඒ ඉදිරියට තියන්නේ
මමත්වයෙන් අන්න ඉදිරියට තියෙන එක තමයි අවශේෂ නිරෝධය කියන්නේ. එනිසා ධර්මයේ දන්නේ නැති ළමා කාලේන මහලු කාලේ දක්වා කෙනෙකුගේ ජීවිතයේ අවශේෂ නිරෝධ සංඛ්‍යාව ඉහළ යන්න ජීවිතයේ දුක් ගොඩක් දුක් කන්දරාවක් දුක් කන්දක් බවට පත් වෙනවා. එනම් වර්තමාන ජීවිතේම මේ දුක් කන්දරාවෙන් මිදලා ජීවත් වෙන්න රේද බුදුරජාණන් වහන්සේ මේ ස්කන්ධ පංචකය තුළට භාවිතා කළ යුතු ධර්මයක්. ස්කන්ධ පංචකයේ හේතු ඉතුරු නොවි අවසන් වෙන්නට නිරවශේෂ නිරෝධයට පත් වෙන්නට සඳහා භාවිතා කළ යුතු ධර්මයක් ඉගැන්නුවේ. ඒ හේතු ඉතුරු කරලා අවසන් කරන එකට ප්‍රමාදය කියනවා. සිහිය නැතිකම කියලා කියනවා. එහෙනම් පෘථග්ජන පුද්ගලයා මොනතරම් සිහිය ගැන කතා කළත් ඔහු කටයුතු කරන්නේ අසිහියෙන්. මේ එන හැඟීමට ඔවුන් දක්වන ප්‍රතිචාරයේ බුදුන් වහන්සේ නම් කරලා තිබෙන්නේ පාලියෙන් ඒතං මම ඒතෝහං අස්මින් ඒ සොමේ අත්තා කියලා. ඒ කියන්නේ ඒ මගේ ඒ මම මගේ ඒ මගේ ආත්ම. මෙන්න මේ මගේ මම මගේ මගේ ආත්ම කියන මුලාව පවතුලත් පිනතුලත් ධානය තුලත් ලැබුම්ගෙන තිබෙනවා වුන්ට හොරෙන්. මෙකට අහුවෙලා ඉන්නවා. ඒ වැරදි මතයෙන් මිදෙන්නේ නැතුව කවදාවත් මේ කියන කාරණයට යන්න බෑ. අන්න ඒක තමයි හැකිතාක් ඉක්මනින් මේ මොනතරම් අනිකුත් සම්පත් තිබුණත් ඒවෙන් සපයනු ලබන්නේ ජීවනෝපාය පමණයි. මම බොහොම සරලව මේක ඉදිරිපත් කරනවා. රෝහල් කම්කරුවා කියන නගරේ කම්කරුවා කියන ෆසල සෝදක එතුමන්ගේ සිට මේ රට පාලනය කරන නායකයා දක්වා කොහොමද ජීවත් වෙන්නේ? වැටුපෙන්. වැටුපෙන්. ඒ කියන්නේ කුලියෙන්. ඔක්කොම කුලිය වැඩකාරයෝනේ. ඒ වැඩ කරනාට කුලියක් ගෙවනවා. මේකට රැකියාව නැත්නම් රැකෙන විදිය රස්සාව කියලා කියනවා. රස්සාවක් විතරක් කළ බවනින් ජීවිතය ජය ගන්න බෑ. ඒක බඩගින්න නිවා ගන්න, ඇඳුම් පැළඳුම් ගන්න, ගෙවල් දොරල් හදා ගන්න විතරයි. මෙන්න මේ සත්‍ය සමාජය තේරුම් ගන්න ඕන. ඒ සත්‍ය තේරුම් ගන්න නැතුව ජීවත් වෙන්න ගියොත් අර කරන කියන කටයුතු තුළම අර හැඟීම් ටික ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, පළිගැනීම නම් මිනිස්සුන්ට දුක් ගෙවන හැඟීම් ටික බලවත් වෙනවා. බලවත් වෙන්න උදිවා රාත්‍රී දෙකේ රාග දේශ මොහ ජරා ව්‍යාධි ශෝක පරිදේව දුක් නම් මේ ගිනි 11කින් දැවෙනවායි කියලා පෙන්නනවා. අන්න ඒක තමයි බුදු සමය දුක කියලා කියන්නේ. ඔක මරණින් එහා පැත්තට නැති කරගත්තට වැඩක් නැහැ. ඔක අනාගත බුදුරජාණන් වහන්සේ සාසන නැති කරගන්න පෙරම් පුරවට අඩුකුත් නැහැ. මොකද අද නෙමේ ගිනි ටික තියෙන්නේ. අද නම් අද නිවෙන්න ඕන. අන්න මේ කාටයුතු තේරුම් ගන්න පුළුවන් මට්ටමට බුද්ධිය දිනුවලා තිබෙනවා නම් ඔවුන්ට පඤ්ඤාවන්තස්ස අයන් දම්මෝ නායන් දම්මෝ දුප්පඤ්ඤස්ස වළංගු වෙනවා. ඒක තේරුම් ගන්න බැරි නම් ඊට පල්හැයින් තියෙන විකල්ප මාර්ගයක් වාර්ගයක් වශයෙන් අර පෞකාරකමේ තියෙන දුක් විපාක වලින්වත් වළකින්ට පුණ්‍ය මාර්ගය දෙවෙනි ක්‍රියා මාර්ගයක් වශයෙන් තමයි යෝජනා කරලා තියෙන විකල්ප ක්‍රියා මාර්ගයක් සිටසියක් සාර්ථක නැහැ. නමුත් බුදුවර ලෝකෙට පහළ වෙන්නේ මිනිසුන් සඳහා මේ තමන් කරන වැරද්ද අතහැර ගන්න, මේ වැරද්දෙන් නිදහස් වෙලා ජීවත් වෙන්න. මේ වැරද්ද තමයි දුක් ගෙනත් දෙන්නේ. ඒ වැරද්ද නිදහස් වෙන්න පුළුවන් නම් ඒ දුක කියපු තැන දුක නැති වූ තැනක් බවට පත් වෙනවා. මේ සඳහා භාවිතා කරන්නට උන ධර්මයේ කියන වචනය තේරුම් ගන්න ඕන කෙටි වචනයක් තුළ. ඒක අනත්ත ලක්ෂණ සූත්‍රේ නම් ධර්මයේ කියන්නේ පංචස්කන්ධය අනාත්මයට. අධර්මයේ කියන්නේ පංචස්කන්ධය ආත්මයට. ඉතින් ඒක හොයා ගන්න ඕනේ මෙතෙන්ට පාවිච්චි කරන්න. එහෙම නැත්නම් සංස්කාර ධර්මයන්ගේ නිත්සුකාත්මය කියන්නේ අධර්මයට. සංස්කාර ධර්මයන්ගේ අනිදුක්ඛානාත්මය කියන්නේ ධර්මයට. නමුත් මේක පාසල්පතේ දහම් පාසල්පතේ තියෙන අර්ථයෙන් නෙවෙයි ඊට වඩා ගැඹුරින් ගන්න ඕන. ඒක පැහැදිලි කරන්න මෙතන අවස්ථාවක් නැහැ අපට. ඒ නිසා මේ ජීවන විවරණයේදී ඔබගේ ජීවිතය පිළිබඳ මේ කරන විවරණයේදී ඔබට කොතරම් සිහින තිබුණත් බලාපොරොත්තු තිබුණත් ඔබ ජීවිතේ ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන් වැඩෙන පියවර නම් යන්නේ එන්න එන්න ඔබට ජීවිතයේ දුක් වැඩි වෙනවා. නමුත් ඒක ෂේ කරගන්න ප්‍රතිපදාව ඔබට ගන්න පුළුවන් නම් එතනදී මේ චරිතයට නම් දෙකක් බුදුන් වහන්සේ යොදලා තිබෙනවා. මේ ලෝභ දේශ මෝහ වැඩි කරමින් යන පුද්ගලයා පෘථග්ජනයා හෙවත් අනුසෝතගාමියා යන පැත්තට යන අන්න එතකොට තමයි මොනතරම් සැප සම්පත් තිබුණත් ජීවිත අවසානට ඒවා අතහර ගන්නත් බෑ, පරාදයි. නමුත් මේක ශේඛරණ ප්‍රතිපදාව යනවා නම් ඌට කියනවා පටිසෝතගාමියා. එහෙනම් මේ සත්‍යයට සසර ගමන ගෙනත් දෙන්නේ ලෝභ දේශ මොහය අරුණහම දෙපා නෙවෙයි. සසර ඇවිද්දවන්නේ දෙපා වලින් නෙවෙයි.
සසර ඇවිද්දෝනේ ආත්මයක් වශයෙන් නෙමෙයි කර්ම විපාක වශයෙන්. කර්ම කියන වචනේ තමයි චේතනා කියලා කතා කරන්නේ. කර්ම කියන වචනේ තමයි සංකාර කියලා කතා කරන්නේ. ඒ සංකාර රූප වේදනා සංඥා සංකාර නම් ස්කන්ධේ තියෙන දේවල්. එතකොට අපට එහෙමනම් මේ මෙන්න මේ අරමුණක් ඇති වෙලා නැසුණාට ඒ හටගන්න හේතුවක් ඉතුරු වීම අවිද්‍යාවක්. අවිද්‍යා සංකාර. තේරුම් ගන්න පුළුවන් නම් අපට එතෙන්ට විද්‍යා විමුක්තිය හොදන්න පුළුවන් වෙනවා. ඒක තම තමන් ධර්මස්සෝණියකට තේරුම් ගන්න ඕනේ. මේ කිප්පන්දම් අංගජානාති කියන එකේ තේරුම ස්කන්ධ පහතල මේක පාවිච්චි කරන්න ඉගෙන ගන්න අවශ්‍ය. වහාම පාවිච්චි කරන්න ඕනේ. අවුරුද්දක කාලයක් ඒකට දෙන්නේ නැහැ. මාසක කාලයක් දෙන්නේ නැහැ. මොහොතක් පාසා. එබැවින් මේ ජීවත් වෙනකොට සැප කැමති පුද්ගලයා විසින් මේ බුදුන් වහන්සේ වදාළ ස්කන්ධ පංචකයාගේ අනාත්මය නම් වූ දර්ශනය තේරුම් ගන්නේ නැතුව ගමනක් යන්න ගියොත්, ජීවත් වෙන්න ගියොත්, ඒ යන පාරේ තිබෙන්නේ බොරු වලවල්. ඒ යන පාරේ තියෙන්නේ එන්න එන්න දුක් වැඩි වෙන එක. එනිසා බුදුන් වහන්සේ පුදුම මානව හිතවාදී ජීවත් වෙන මනුස්සයාට තමන්ගේ දර්ශනයේ වරද නිසා මේ දුකටපත් වෙන බව කියලා දෙන්න උත්සාහ දරුවෝ කෙනෙක්. ඒ දර්ශනය මාරු කරගන්න එකට අපි කියනවා දිට්ඨිං චනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. වැරදියකට කියනවා දිට්ඨිං ච උපගම්ම කියලා. සීලවා නැහැ එතන. එතකොට දස්සනේන සම්පන්නෝ නෙමෙයි එතකොට. මිත්‍යා දස්සනේන සම්පන්නෝ. වැරදි දර්ශනයෙන් යුක්ත වෙලා. එතකොට දිට්ඨියට මිත්‍යා දෘෂ්ටියට උප එළමිලා පංචස්කන්ධේ මමගේ ආත්ම නම් වූ මිත්‍යා දෘෂ්ටිය ප්‍රතිවිලා දර්ශනයක් නැතුව යන එක තමයි මිනිසා ජීවිතය අමාරු විදාන කාරණාව. මේක හොයාගන්න බෑ සාමාන්‍ය කෙනෙකුට. අර බුද්ධ ආදී මහෝත්තම කල්යාණ මිත්‍ර සේවනය කියන වචනෙන් පෙන්වන්නේ මේ ජීවිතයේ ඇතුළත මේ අවුල හදන්නා වූ කරදරකාරයා තමන් තුළම තමන් හදාගෙන වර්ධනය කරගන්නා බව. එනිසා මම මේ ධර්මයේ කියන වචනෙට අර්ථය මෙතන පැහැදිලි කරන්නේ නැතුව පැහැදිලි කරන ලබනවා තනි වචනයක්. මොකක්වත් තෝරන්නේ. ඔබ ඉගෙන ගන්න පොතේ පාසලේ පාසල් පොතේ දහම් පාසල් පොතේ ඉගෙන ගත්ත වෙනුවට ඔබ ස්කන්ධ පංචකය තුල සංස්කාරයන්ගේ අනිත්‍ය බලන්නේ කොහොමද කියලා. මේ සංස්කාරයන්ගේ අනිත්‍යයේදී ලලිහපතට හේතු ඉතුරු වෙන්නේ නැතුව අවසන් වෙන නිසා ඒකට නිර්වශේෂ නිරෝධේවත් භාවනාව කියනවා. මේ සංස්කාරයන්ගේ නිත්සුකාත්මයේදී සංස්කාරයන් හේතු ඉතුරු වෙන නිසා ඒකට නිර්වශේෂ අවශේෂ නිරෝධය කියලා කියනවා. අවශේෂ නිරෝධය පමාවයි. අන්න පුද්ගලයා තුළ මේ ජීවත් වෙනකොට මේ අවශේෂ නිරෝධයක් සිදු වෙන බව වෘතග්ජන කවුරුත් දන්නේ. උගත් නූගත් බුද්ධිමත් ධනවත් කවුරුණත් මෙන්න මේ ප්‍රමාදය තුළ තමයි ජීවිතය අවුල් ඇති කරන්නේ. එබැවින් මේ ප්‍රමාදය තුළ මේ ජීවිතය අවුල निराකරණය කර ගැනීම සඳහා මේ තථාගතවරු මහජන අනුකම්පාවෙන් ඉදිරිපත් කළ මේ කරුණ තේරුම් ගැනීම තුළින් වහවහ කල්ලිහ්මයන්ට පෙර වෛරුද භාවයට පත් වෙන්න පෙර මම නම් කල්පනා කරන්නේ ළමා කාලේ මේක තේරුම් ගන්න නොනක් නැති නමුත් අවුරුදු 15 20 වෙනකොට සමාජයේ පුරවැසියෙක් වශයෙන් යන්නේ පුරවැසියාට මුලදීම අර වෘත්ති හැකියාව තුළ රැකියාව සලසෙන්නා වගේ මේ හැකියාව තුළ මේ ජීවන ගැටළු මොහොත මොහොන දීම සඳහා ශක්තියක් ධෛර්යයක් ලැබෙනවා. අන්නේ ශක්තිය ධෛර්ය ලබා ගැනීම තුළ පුදුම විදිහේ සමාජයේ අන්‍යෝන්‍ය වශයෙන් අවබෝධයක් වෙනසක් වුණ අතර සුහදශීලී බවක් මේ ගැටුම් අවම කිරීමක් කියන එක සිද්ධ කර ගන්න පුළුවන්. එනිසා ජීවිතයේ ජීවන ප්‍රතිපදාවක් බවට පත් වෙනවා ධර්මයේ. අනේ ධර්මයේ තේරුම් ගන්න උත්සාහ කරන්න. ධම්මස පාදා ගැනීමට ධර්මස්සෝණී හේතු ආසනාව වේවා. ඒ වගේම ඔබගේ අනිකුත් බලාපොරොත්තු සඵල කරන්නට මේ ධර්මස්සෝණීට දායකත්වයේ දැරීමෙන් බලාපොරොත්තු වුණා වූ ආනිසංසයන් ප්‍රාර්ථනාවන් සඵල කර ගැනීමට හේතු ආසනාව වේවා කියන සුභාශිංසනේ ප්‍රාර්ථනේ කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ ධර්මදේශනාවේ දායකත්ව පිළිබඳව සිහිපත් කරන්නට. පියාණන් ස්වාම් පුරුෂයා පුංචි අම්මා ඉසුරු පුතා ඇතුළු පරලෝසපත් වූ සිළු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමටත් මෑණියන්ට නිරෝගී සුවය දිගාසිරි ප්‍රාර්ථනා කිරීමටත් පරලෝසපත් නැන්දම්මා මාමා ඇතුළු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට සුජීවත්ව සිටින දෙමාපියන්ට නිරෝගී සුවය පැතීමට දායකත්වය ගෙන කටයුතු කරනවා. පරකඩුව ගොඩගම්පල අම්බලම්පිටිය පදිංචි රෝහිණී චන්ද්‍රලතා මහත්මිය සමග කේශානී දියණිය. මීරිගම දෙමිට හැත්තේ අංක 31 නිවසේ විසූ වසර 5කට පෙර මියගිය ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුවේ සේවය කළ විශ්‍රාමලත් HP රණවීර මහත්මයාටත්
Muli widam dara, memang dharma desa nawa desa nawa karwa agani min, evagi mo dharma dana mi punne karmi kiri min, janit kargat tau we sakal widani sansa dharma yan. Ongi namin nesi mi paralogi au nam sandahan kalaho nokal mau pibulor nede bandu mitra di natara, inna hemadina atama upahari ak pin saveva. Pin madakini ketnam pin labata, dukatapat kini ketnam duking ngatami ditto anulebu sar sampat labaga nitta, sasar wasana turaro de pida ukata kalmar ne antono pem nitwa, matu pedina ji witolo di onta prarat ne nyati tati bina munaga setwa, e ji witolo muladi mabudda di mahotta makale ana mitta seveni laba, trilaksane veni, catos sate veni, patis sampa de ni rode veni, daham karuna ke gemuru terung ganta, senono mukura ya medi on semadina atamat, sakaladuk kian gini mawan nau tum nirwan sen sen. Sima pini sehitu asana viva ikela parlo sepat nyatin win-win sadu kela pinnan modan karan sadu sadu anugah kebautun te un subapetu dinuk nirogi subapetu sehama silu dinatamat me anisan se sahami dharma avodhi dharma soni kalahama dinatam me avodhi melo asimna niduk nirogi subapini sehitu eva dirgai sepasampat pini sehitu eva yanin gaman biman rekya di katu tehapat tuan agata balaparatu darwan gadbihap nakati telo sarta katu pini sehitu eva Ewagema, මේ මොහොත තුල කල්පනා කර බැලුවොත් එහෙම ලෝකෙින් අපට ආව අසංගතයකින් අපි ගැලවෙන්න උත්සාහ කරන ලබනවා. රාජ්‍ය නායකයාගේ පටන් විවිධ ශේත්‍රවල යුදහමුදා හෝ සෞඛ්‍ය හෝ විවිධ කාර්ය මණ්ඩලවල මේ සඳහා කාලය ධනේ සමය දායකත්වය දරුව වෙහසුනා වූ යම් පිරිසක් ඉන්නවා. ඔවුන් හැමදෙනා ගෞරවයට පාත්‍ර කරන අතර ඔවුන්ට රෝගී තත්ත්වයක් ඇති නොවේවා රෝගී වූ ඉක්මනින් සුවපත් වේවා මේ රට මේ වසංගතයෙන් ගොඩ ගන්නට නැත්නම් ඉක්මනින් නිදෙන්නට මේ ආශිර්වාදයන් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවක් කරනවා රෝග පීඩා යටතේදී හැමදිනාටමත් පාප මිත්‍රාදී සෙවණන්ගෙන් වෙන්නේවා බුද්ධාදී මහත්තම කල්යාණ මිත්‍ර සෙවණ ලැබේවා
ඔබටත් මේ ජීවිතය තුළ ඒ කල්යාණ මිත්‍ර සේවනයේ තුළ ත්‍රිලක්ෂණී වැනි දහමක ගැඹුර ප්‍රායෝගිකත්වයේ තේරුම් ගන්නට අවශ්‍ය නොවන මුහුකුරා යාමේදී ඔබ හැම දිනාටමත් අනුග්‍රහක බවුන් හැම පවතුන් හැම දිනාටමත් සකල දුක්ඛයන්ගේ නිමාවන්නා උතුම් නිර්වාණ සෙන් සැනසීම පිණිස හේතු ආසනා වේවායි කියලා අදිෂ්ඨාන කරගන්න ප්‍රාර්ථනා කරගන්න අප දෙසේ ප්‍රාර්ථනා කරනු ලබනවා. ආකාශට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා සෑම දිනාටම තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. එම ධර්මානුශාසනාව පැවැත්වූයේ කෑගල්පු සැල්ල ශ්‍රී පුණ්‍යෝදයාරාම විහාරාධිපති පූජනීය බිලිගල මීමුරේ ධම්මවංශ ස්වාමීන්ද්‍රණන් වහන්සේ. වහන්සේට නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ ප්‍රාර්ථනා කරමින් අපි සාදුකාරයක් පවත්වමු. සාදු සාදු සාදු. ඔබටම ධර්ම දේශනාවේ සංතතටියක් ඕක සප්පටියක් ලබා ගන්නට පුළුවන්. කතා කරන්න 0111 3710 82 දුරකථන අංකයට. ඔබ ධර්ම දේශනාවක දායකත්වය ලබා ගන්නේ නම් කතා කරන්න 0112 6971 40 දුරකථන අංකයට. ඔබට තෙරුවන් සරණයි.